ආයුබෝවන් යාළුවනේ ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා SL Gans Productions විසින් ඉදිරිපත් කරන Agri Lanka YouTube වැඩසටහන් පෙළ වෙත. ඉතින් ගියවර අපේ YouTube වැඩසටහන් බලපු අපේ Agri Lanka videos බලපු ගොඩක් අය අපෙන් ඉල්ලීමක් කරලා තිබ්බා. ගෙදරදීම ස්වභාවික කෘමිනාශකයක් හදාගන්න විදිය කුමුදු මහත්මයාත් එක්ක සාකච්ඡා කරන්න කියලා. ඉතින් ඒ ඉල්ලීම ඉෂ්ට කරන අරමුණින් අපි අද සූදානමින් ඉන්නවා ස්වභාවිකව කොහොමද සෞඛ්‍යයට හිතකර ආකාරයෙන් කෘමිනාශකයක් හදාගන්නේ කොහොමද කියලා ඔයාලට පියවරෙන් පියවර සවිස්තරාත්මකව ප්‍රායෝගිකව උගන්වන්න. දාම උදේට නැගිට්ටාම පුරුද්දක් වශයෙන් මගේ ගෙවත්තටම යනවා. ගිහිල්ලා මේ වගේ බලනවා ගස්වල ඉන්න සත්තු කියලා. දැන් මේ එක සතෙක්. දැන් මේ පත්‍රේ ඇලිලා ඉන්නේ. එක කුමී. බලනවා දැන් තව මේ කන්දි බටු ගහේ කඳ විඳින පණුවක්. මේකේ දැන් මේකේ මේ ඒවත් අපි මේ වගේ කපන්න ඕනේ. දැන් මේ කඳ විඳින පණුවේ කඳ විදලා. ඒ වගේ මේ හැම කුමියෙක් විදලා තියෙන හැම ගස්වල හැම කුමියෙම විදලා තියෙන ගස් අතුව සේරම අපි කපලා මේවා පුලුස්සලා දාන්න ඕනේ. සුද්දක් වශයෙන් උදේට නැගිට්ටාම අපි මේක නම් අපේ ගෙවත්තට මේ කුමී සත්තුන්ගේ විනාශය වළක්වා ගන්න පුළුවන්. අපි මේ හැම අත්තම්ම මේ බිම දාන්න නැතුව මේ වගේ shopping cover එකකට දාලා
ඇතුලකට දාන්න ඕනේ. බිම දැම්මොත් ආයෙත් ඒ කුමියා ආයෙත් අපේ ගස් වලට හානි කරන්න එනවා. දැන් මේ ගෝවා ගහේ මේ කොලේ කන්නේ දලඹුවේ. නැත්තම් ගොළු බෙල්ලෝ, හංගොල්ලෝ. මේවා. මේ හැමදාම මේ හංගොල්ලෝ, ගොළු බෙල්ලෝ, දලඹුව වගේ තමයි මේ වගේ මේ විනාශ කරන්නේ අපේ ගෝවා ගස්. කන්ද විදින පණුව. මේක ඇතුළේ ඉන්නේ පණුවේ. මේ පණු බිත්තර මේ බිත්තර. ඒවා අපි එහෙම මේ බිමට දාන්න නැතුව ඒවා shopping cover එකකට දාලා ගැට ගහලා මේක පුච්චන්න ඕන. විනාශ කරලා දාන්න ඕන. එතකොට අපිට මේ අපේ ලෙඩ වලින් ආවම කරගන්න පුළුවන්. දැන් ඔයාලට මං කියලා දෙන්නේ මේවට අපි කුමිනාශක නැතුව අපේ ගෙවත්තෙම හදාගන්න අපේ පෝරක් කොහොම ඇට නිස්කාරකය තමයි මම ඔයාලට කියලා දෙන්නේ. මම මේවැ ලෙඩවලින් මේ බලන්න මේ බණ්ඩක්ක ගහේ මේ පත්‍ර කනිත්තා කියලා දැන් මේ පත්‍රවල වෛරම් කොළ ඒ සතා යන පාරවල් තියෙනවා. ඒකට මේ සතාගේ මේ බිත්තර මේවා හැමදේම කපලා මේ ගහ දැන් කොළ අයින් කරන්න ඕනේ. මේ දැලඹුව පණුව ඔයගේ සත්තු කාලා තමයි මේ ඉතින් බිත්තර මං අද ඔයාලට මේ කියලා දෙන්නේ කුමිනාශක නැතුව කොහොඹ බීජ වලින් කොහොම බීජ නිස්කාරකයක් හදාගන්න. දැන් මේ බලන්න අපි දැන් මේ කොඩ වෙච්ච කොච්චි ගහ. එකේ අතු කෑල්ල. මේ ගෝවා ගහේ පණුව කාපු කොළයක්. මේ දැලඹුව කාලා විනාශ කරපු බටු ගහේ කොළේ. අපි මේ තියෙන මේ බටු ගෙඩිය මේ ඉන්නේ පණුව. මෙන්න මේ සතා තමයි ගෙඩි කඳ කොළ කන පණුව. ඔයාලට මේ ඇහෙන් මේ දකින්න පුළුවන් මේ සතා බඳ කරන්න අපි මේ අපේ නිස්කාරකය ගැහුවම ගොඩාක් දුරට අඩු කරගන්න පුළුවන්. අපි මේවට මේ දැන් මේ මැස්සේ අපේ කොළ කොට වෙනවට අපේ ගෙවත්තට එන්නේ සුදු මැස්සා තමයි ගොඩාක් අපිට හානි කරන්නේ සත්තු. දැන් අපි බලමු කොහොඹ බීජයට කොහොමද අපි මේ නිස්කාරකය හදන්නේ. අපිට කිසිම ඉස්සෙස්මම කිසිම දෙයක් දාන්න අවශ්‍ය නැහැ. මොකද මේක කුමිනාශක කිසිම දෙයක් අඩංගු නැහැ. ඒකින්ද අපිට ඕන විදිහට ඕන දෙයක් භාවිත කරන්න පුළුවන්. මේ හොඳට හොදාගත්තු කොහොඹට ගෑම් 50යි. හොඳට පිරිසිදු කරගෙන හොඳට වේල ගන්න ඕනේ. වේලගත්තු කොහොඹට ගෑම් 50 තමයි මේ තියෙන කොහොඹට ග්‍රෑම් 50යි. ඒ ග්‍රෑම් 50 හොඳට තලා ගන්නවා. තලාගෙන අපි වතුර ලීටරයකට ඒ කොහොඹට ග්‍රෑම් 50 දාලා පැය 12ක් රෙදි කෑල්ලකින් වහලා අඳුරු ස්ථානයක තියලා වහලා තියෙනවා. පැය 12ක්. පැය 12ට පස්සේ අපි ඒක අරගෙන අපිට ඔය කැඩිච්ච අපිට අලුතෙන් ගන්න ඕනේ නෑ බඩු. අපේ ගෙදරම තියෙන අයින් කරන බඩු අපි ගුහුණියක් වශයෙන් හැමදේම ඒ විදිහට පරිහරණය කරගත්තාම අපිට විසි කරන්න දෙයක් නැහැ. ගෙදර අපි ඕන දෙයක් දැන් මේ වගේ පෙරා ගන්නවා. මැටි මුට්ටියකට විශේෂයෙන් දාන්න ඕනේ. පෙරාගෙන අපිට මේක තව ටිකක් මිරිකලා හොදලත් ගන්න පුළුවන්. පෙරාගෙන සබන් කුඩු නැත්තම් සැම්පෝ නැත්තම් ටීපෝල් මොන හරි චුටි සුවල්පයක් දාලා අපි හෑන් ඔස්සේ කෙනකින් ප්‍රෙස් කරන එකකින් මුළු ගහම තෙමෙන්න මේව කරනවා. මම ඔයාලට දැන් ඔයාලට තේරෙන්නේ නැතිනේ. ඒ ටිකල මම ඔයාලට ගහක්
ඒකට වත් මේ ඉහින හැටි මම ඔයාලට පෙන්නන්න. අපි මේ වගේ හොඳට කොහොඹ නිස්කාරකේ හදාගෙන මුළු ගහම හොඳට හරෝ කොළ යටට වැඩියෙන් ගහන්න ඕන. කොළ යට තමයි මේ පොඩි කුමින් සත්තු අපේ ඇඟේ ගෑවුනට කමක් නැහැ. මොකද මේක වසවිස නෙවෙයිනේ. අපි මුළු ගහම තෙමන්න ඕනේ. පුළුවන් තරම් කොළ යටට ගහන්න ඕනේ. හවස් වරුවේ. හවස් වල අවුව ටිකක් බහින වෙලාවට, වැස්ස වෙලාවට ගහන්න එපා. හේදිලා යන නිසා. මේ වගේ හොඳට ගහේ කොළ තෙමෙන්න හොඳට ගහන්න ඕනේ. ආයි සතියක් විතර ගියාට පස්සේ ආයිත් ඔයාලා බලන්න මේකේ වෙනස. ඒ මොකද ආයි සති දෙකෙන් දෙකට වගේ ඕගොල්ලෝ මේක දිනපත් පුරුද්දක් වශයෙන් මේ කොහොඹ නිස්කාරයක් ගහන්න. එතකොට මේ කුමින් සත්තු අපිට අවම කරගන්න පුළුවන්. විශේෂයෙන් දලඹුවන් කන්නේ දැන් සේනා මේ කියලා දැලඹුවෙක් ඉන්නවනේ. ඒ දැලඹුවා විනාශ කරන ගොඩාක් දුරට අපිට මේක උපකාරී වෙනවා. මේ කොහොම නිස්කාරකේ ගහලා මුළු ගහාම තෙමෙන්න හොඳට වැස්සා වගේ ගහන්න ඕනේ. මොකද ඇඟේ ගෑවුනත් කමක් නැහැ. පොඩි ළමයෙක් එතනින් ගියත් කමක් නැහැ. මොකද වස විස නැහැ. කුමිනාශක නැති නිසා මේ වගේ හොඳට ගහ තෙමන්න. මේ එන කුමින් සත්තු ගොඩාක් අපිට අවම කරගන්න පුළුවන්. මං අත්හදා බලලා ඔයාලට මේ කියලා දුන්නේ. ඕගොල්ලත් මේක අත්හදා බලන්න. මං ඔයාලට කොහොඹ කොළ නිස්කාරකයක් අද මං ඔයාලට කියලා දෙනවා. මේක හරියට 100%ක්ම විශ්වාසයි. කොච්චි ගහත් හොඳට තෙමෙන්න ගහන්න. පුරා අවුව උදේවරුව ගහනවා. අවුව බැට්ටින් ඉස්සෙල්ලා ගහනවා. පොඩ හවස අරුව තමයි ගොඩාක් දුරට හොඳ. කොළ වෙන්න ඉස්සෙල්ලා කොඩ වෙන්න ඉස්සෙල්ලා තමයි අපි මේ බේත ගහනවා. කොළ ලෙඩක් හැදුනාට පස්සේ ලෙඩේට වැඩුණාට පස්සේ බෑනේ. ලෙඩේ හැදීගෙන එනකොට තමයි අපි බේතක් කරන්න ඕනේ. මම මේ ඔයාලට කියන්නේ මේ වගේ කෑම ලෑල්ලක් හදලා ඔයාලා ගෙවත්තේ මේ වගේ බත්තක් ටිකක් දාන්න උදේට. එතකොට දැම්මහම මේකට එනවා පොල් කිච්චෝ. ඒක සත්තු කුරුල්ලු. උන් ආවහම මේවා කාලා අර වටේ ඇරගෙන කුමින් සත්තු උන් අල්ල ගන්නවා. එතකොට අපේ තියෙන ගෙවත් තියෙන මේ ඉන්න සත්තු ටිකෙන් ටික අපිට අඩු කරගන්න පුළුවන්. ඒ වගේ උපක්‍රම ඕගොල්ලෝ කරන්න. මම එහෙම කළා තමයි ගොඩාක් දුරට මගේ කුමින් පාලනය කරගන්නේ. ඔයාලට මම මේ තව කියලා දෙන්නේ. අපිට ගොඩක් අයට කොහොඹ ඇට හොයාගන්න බෑනේ. කොහොඹ ඇට හොයාගන්න බැරි අයට කොහොඹ කොළ. කොහොඹ කොළ කිලෝ 1යි. ඒකට ඒක හොඳට කොටලා වතුර ලීටර් 3ක් වතුර ලීටර් 3ක් දාන්න ඕනේ. ඒ කොටපු කොළට ඊට පස්සේ දවස් 3ක් මේක මැටි භාජනේ වහලා රෙදි කෑල්ලකින් වහලා දවස් 3ක් පල් කරන්න. පල් කළා මේක හවස් අරුවේ හොඳට මේ හෑන්ඩ් එකකින් ඔයාලා අර බෝගෝල්ට ගහන්න. එතකොට අපේ මේ පොඩි සත්තු ඔක්කොම මේ නැති වෙලා යනවා. ඔයගොල්ලෝ පුරුද්දක් වශයෙන් හැමදාම මම කියන්නේ ඔයාලට උදේට නැගිට්ටාම තේක හදලා ගෙදර ඇවිත් තේක හදලා ඉවිල්ලා හැමදාම පුරුද්දක් වශයෙන් ගෙවත්තට තමන්ගේ ගෙවත්තට ඇහිලා මේ කුමින් සත්තු පොඩ්ඩක් බලන්න. බලලා ඊට පස්සේ ගෙදර දවසේ වැඩ ටික කරලා පටන් ගන්න. මම ඒ කොහොඹ නිස්කාරයක් ගහපු මගේ ගෙවත්තේ තියෙන පතෝල නෑ. මම ඔයාලට පෙන්නන්නම් ඒවා.
ඔව් යාළුවනි, මං හිතන්නේ ඔයාලා මේ වැඩසටහනෙන් පස්සේ ලොකු පරිපූර්ණ අවබෝධයක් ලබා ගත්ත කොහොමද ස්වභාවිකව කොහොම කෘමිනාශකය හදාගන්නේ කියලා, ඒක පාවිච්චි කරන්නේ කොහොමද වගේම ඒ ගැන ගොඩක් තොරතුරු ඔයාලා දැනගත්ත කියලා මං හිතනවා. ඉතින් තාමත් අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම අපේ YouTube channel එක subscribe කරන්න. මොකද මේ වගේ ඉතාමත් වටින කියන වීඩියෝස් SL Gans Productions හරහා Agri Lanka හරහා ඔයාලට අපි ලබා දෙන්න සූදානමින් ඉන්නවා. ඉතින් ඒවා වල notifications ලබා ගන්න පුළුවන් වෙන්නේ අපි subscribe කරොත් විතරයි. ඉතින් කුමුදු මහත්මියගෙන් දැනගන්න අහගන්න යම්කිසි කෘෂි ගැටලු තිබෙනවා නම් අනිවාර්යෙන්ම එතුමියගේ දුරකථන අංකයට කෝල් එකක් දීලා ඒ ගැන අහන්න. ඒ වගේම එහෙමත් නැත්නම් පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාලා ඒ ගැන අහන්න. ඔයාලට ඕනෑම ගැටලුවකට පිළිතුරු දෙන්න SL Gans Productions අපේ ටීම් එක සූදානමින් ඉන්නවා. ඉතින් අපිට like කරන්න, කමෙන්ට් කරන්න, share කරන්න. මේ ගැන උනන්දුවක් දක්වන යාළුවන්ට අනිවාර්යෙන්ම මේ ගැන කියන්න, share කරන්න අමතක කරන්නත් එපා. ඉතින් නවතම වීඩියෝ එකකින් නවතම අත්දැකීමත් එක්ක ඉක්මනින්ම ඔබ සම හමු වෙන්න සූදානමින් අපි සමගන්නවා. ඔබ සැමට සුබ දවසක්.